අයිබෝවන් සැමත කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම තරණි මේකලා යටි ගම්මන අවධානීය පුවත් සරස්තල වෙත රිෂාඩ් නිවසේ මියගිය දැරියගේ මරණය පිළිබඳ පැමිණිල්ල අද හවස කොළඹ මහේස්ත්‍රාත් නියෝග කරයි අපොස සාපෙල ලබන පෙබරවාරි දක්වා කල්යයි නිත්‍ය දිග මෝසම සක්‍රියයි දෙවයින පුරා මහවැසේ නායෑම් මාර්ගවලට ගල් කඩා වැටිය හැකි පරිසම් වන ලෙස ජනතාවට අනතුරු එඟවීම තවත් ෆයිසර් එන්න තොගයක් දෙවයිනට ඊයේ දිනත් වැඩිම ආසාදිතයින් කොළඹින් ගුරුවැටුප් විෂමතා ඉවත් කිරීමේ කැබිනට් පත්‍රිකාව අද කැබිනට් මණ්ඩලයට ලන්ඩනයේත් ගම් වතුර ප්‍රථමයෙන් දේශීය පුවත් අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ලබන වසරේ පෙබරවාරි 21 දක්වා කල් දෙමීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සම්පූර්ණ කිරීම සඳහා අවශ්‍ය කාලය ලබා දීමට මෙම තීරණය ගත් බවයි අධ්‍යාපන අමාත්‍ය ජී.එල්. පීරිස් මහතා පවසන්නේ. 20/21 අධ්‍යාපන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගයේ පවත්වන්ට නියම වෙලා තිබුණේ 20/22 ජනවාරි මාස. අපි දැන් තීරණය කළා තිබෙනවා රටේ පවතින කොවිඩ් 19 තත්ත්වය නිසා ඒ විභාගයේ ටිකක් කල් දාන්න. ඒතර මේ තීරණය අනුව අධ්‍යාපන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගය පැවැත්වෙන්නේ ඉන අවුරුද්දේ ජනවාරි මාසයේ නොව 20/22 පෙබරවාරි 21 වන සඳුදා සිට මාර්තු 3 වන බ්‍රහස්පතින්දා දක්වා. නිරිත දිග මෝසම සක්‍රීය වීමත් සමග දිවයින පුරා අධික වර්ෂාපතනයක් ඇතිව තිබෙනවා. බස්නාහිර සහ සබර්ගමුව පළාත් වලත් මහනුවර නුවරඑළිය ගාල්ල සහ මාතර ඇතැම් ස්ථානවලට මිලිමීටර 30 ඉක්ම වූ වැසි ඇති විය තිබෙනවා. අධික වර්ෂාපතනයත් සමග සමහර මාර්ග භාවිතයේදී ප්‍රවේශම් වන ලෙස පොලිසිය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. නායම් පිළිබඳ අනතුරු අඟවා ඇති ප්‍රදේශවල ජනතාවද මේ මොහොතේ කල්පනාකාරීව ක්‍රියා කළ යුතුයි. නිරිත දිග මෝසම් තත්ත්වය සක්‍රීය වීමත් සමග බස්නාහිර සහ සබරගමුව පළාත්වලත් මහනුවර නුවරඑළිය ගාල්ල සහ මාතර යන දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර 100ට වැඩි තද වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කළා. එසේම වයඹ පළාතේ වැසි වර කිහිපයක් ද ඇතිවිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව පැවසුවේ. ඌව පළාතේ අම්පාර සහ මඩකලපුව දිස්ත්‍රික්කවලත් ස්ථාන ස්වල්පයක අද සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බවද එම නිවේදනයේ සඳහන් වෙනවා. සීම මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශ වලත් උතුරු උතුරු මැද සහ වයඹ පළාත් වලත් හම්බන්තොට සහ ත්‍රිකුණාමල යන දිස්ත්‍රික්ක වලත් සුළඟේ වේගයේද වැඩි වෙන පවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මේ විදිහට කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ රට අභ්‍යන්තරයේ වර්ෂාපතනය සම්බන්ධයෙන් අවවාදාත්මක අනවැකියක් නිකුත් කළ තිබෙනවා. මිනිමීටර 100 ඉක්ම වූ තද වැසි අද දිනේත් බලපොරොත්තු විය හැකි බවත් අපි ප්‍රදේශ වශයෙන් සඳහන් කරොත් එම කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ නිවේදනයට අනුව බස්නාහිර පළාතත් සබරගමු පළාතත් මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්කවලත් ගාල්ල මාතර දිස්ත්‍රික්කවලත් මෙම වැසි සහිත තත්ත්වයේ ඉදිරියේදී බලාපොරොත්තු විය හැකි බව තමයි මෙම වාර්තානුපෙණි ගිල තිල්ලේ. මේ අතර මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවලට පවතින අධික වැසි සහසුලන් තත්ත්වයේ හේතුවෙන් රථ වාහන ගමනාගමනයට බාධා එල්ල වී තිබුණා. එසේම අධික වර්ෂාව සහ සුලන් තත්ත්වයට අමතරව වරින් වර ඝන මීදුම් තත්ත්වයක්ද පවතින බවයි අප වාර්තාකරුවන් ප්‍රකාශ කළේ. පවතින වර්ෂාවත් සමග හැටන් නුවරඑළිය ප්‍රධාන මාර්ගයේ හැටන් කොළඹ ප්‍රධාන මාර්ගයේ රථ වාහන දහවණය කිරීමේදී සැලකිලිමත් ලෙස රිය දහවණය කරන ලෙසත් එම මාර්ගයට පස්කදු කඩා වැටීමේ අවධානමක් පවතින බවත් හැටන් රථ වාහන පොලිසිය ජනතාවට දැනුම් දෙනවා. රිෂාඩ් බදියුදීන්ගේ නිවසේදී මියගිය දැරියගේ මරණය පිළිබඳ පැමිණිල්ල අද පස්වරු 1:30ට කැඳවන ලෙස කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළා. මීටර් රිජු හෝ වක්‍ර සම්බන්ධතාවයේ සියලු දෙනාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා.
ඩිපාර්ට්මන්ට් මන්ත්‍රී රිචඩ් බදුතින් මහතාගේ නිවසේ මෙහෙකාර සේවයේ නිරතව සිටීදී පිලිසි මියගිය බලබයස්කාර දැරිය සම්බන්ධයෙන් වූ සිද්ධියට අදාළ පැමිණිල්ල අද පසුරු 1:30ට කැඳවන ලෙස කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය නියම කළා. මීට අදාළ පැමිණිල්ල අද කොළඹ අධිරේක මහේස්ත්‍රාත් රජේන්ද්‍ර ජයසූරිය මහත්මිය ඉදිරියේ කැඳවනු ලැබුව අතර එහිදී සැකකරුවන් අධිකරණයට ඉදිරිපත් කර නොතිබීම හමු වී පැමිණිල්ල අද දහවල් 1:30ට කැඳවන ලෙස මහේස්ත්‍රාත් වරිය නියම කළා. සිද්ධිය සම්බන්ධයෙන් මෙවන විට සැකපිට අත්අඩංගුවටගෙන සිටින හිටපු අමාත්‍ය රිෂඩ් බදුතින් මහතාගේ බිරිඳ ඇගේ පියා සහ සොහයුරා මෙන්ම දැරිය ගෙනවිත් බාර දුන් තරවකරු මෙවන විට පොලිස් බහරේ පසුබනවා. මේ අතර අදාළ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශ 36ක් ලබාගෙන අවසන් වූ ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළේ. මෙවන විට මේ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශ සහ නැවත ප්‍රකාශ 36ක් පමණ සටහන් කර තිබෙනවා. මේ විමර්ශනයේදී විශේෂ අවධානය යොමු වී තිබෙන්නේ දැරියගේ මරණයේ සිදු වූ ආකාරය, දැරියගේ පශ්චාත් මරණ පරීක්ෂණයේ සඳහන් ආකාරයට ඇය දීර්ඝ කාලීනව යම් අපයෝජනයකට ලක්ව තිබෙනවා. ඒ අනුව එම ක්‍රියාවලිය සිදු වූ ආකාරය සහ ඊට අමතරව ඇය කෲරත්වයට භාජනය කර තිබේද. මේ වැරදි වලට අදාළ නෛතික මූලධර්ම කෙරෙහි අවධානය යොමු කරමින් මේ විමර්ශනය සිදු කරනු ලබනවා. එමෙන්ම තරවකරු විසින් ආගරපතන ප්‍රදේශයේ බැංකුවක පවත්වාගෙන ගිය ගිණුමට අදාළ තොරතුරු ලැබී තිබෙනවා. දුරකථන විශ්ලේෂණ වාර්තා ලැබී තිබෙනවා. මේ සියල්ල අධ්‍යයනය කිරීමෙන් පරීක්ෂණ කටයුතු සිදු කරමින් පවතිනවා. සිද්ධියට යම් ආකාරයකින් ඍජුව හෝ වක්‍රව යම් පාර්ශවයක් සම්බන්ධ වී තිබෙනවා නම් ඒ සියලු පාර්ශවකරුවන්ට එරෙහිව ශ්‍රී ලංකා පොලිසිය විසින් නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට බලාපොරොත්තු වෙනවා. මීට අමතරව මේ සිද්ධිය සම්බන්ධයෙන් විමර්ශනය කිරීමේදී අනාවරණය වුණා මෙම නිවසේ මේ දැරියට පෙර සිටි තවත් තැනැත්තියක් දූෂණයට ලක් වී ඇති බව, ඒ සම්බන්ධයෙන් අත්අඩංගුවට හිටපු අමාත්‍යවරයාගේ බිරිඳගේ සහෝදරයා අධිකරණය වෙත අද දින රැඳවුම් නියෝග අවසන් වීමෙන් පසුව ඉදිරිපත් කිරීම නියමිතව තිබෙනවා. මේ සිද්ධීන් දෙක, ඒ වගේම මීට සම්බන්ධ තවත් සිද්ධීන් වේ නම් ඒ සියලුම සිද්ධීන් සම්බන්ධයෙන් විමර්ශන පැවැත්වීමට ශ්‍රී ලංකා පොලිසිය බලාපොරොත්තු වෙනවා. පරීක්ෂණ තවදුරටත් අඛණ්ඩව ක්‍රියාත්මක වෙනවා. මේ අතර මියගිය දැරිය රැඳී සිටි කාමරයේ තිබී පිලිසුණු කොටස් කිහිපයක්ද විශ්ලේෂණය සඳහා රස පරීක්ෂකවරයා වෙත යොමු කර තිබෙනවා. ඊයේ දිනේදී ළමා හා කාන්තා කාර්යංශ නිලධාරීන් කොළඹ දකුණු අපරාධ කොට්ටාසය සහ බොරැල්ල පොලිසිය ඇතුළු කණ්ඩායම් කිහිපයක් රිෂාඩ් බදුදීන් මහතාගේ බෞද්ධාලෝක මවතේ පිහිටි නිවසේ පරීක්ෂණ කටයුතුවල නිරත වුණා. එනම්කල තවත් ෆයිසර් කොවිඩ් එන්නත් මාත්‍රා 90,000ක් අද කටුනායක ගුවන්තොටුපළින් ශ්‍රී ලංකාවට ලැබුණා. ඊයේත් වැඩිම කොවිඩ් ආසාදිතින් වාර්තා වූයේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. කොවිඩ් මර්ධන ෆයිසර් එන්නත් මාත්‍රා තොගයක් අද අලුයම මෙරටට රැගෙන බිත් තිබෙනවා. අද අලුයම 2:30ට පමණ මෙම එන්නත් තොගය QR 668 දරන ගුවන් යානයෙන් මෙරටට රැගෙන ආ බවයි අප ගුවන්තොටුපළ වාර්තාකරු ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාව විසින් මිලදීගත් අමරිකානු ෆයිසර් එන්නත් මාත්‍රා 90,000ක් මෙලෙස දිවයිනට රැගෙන බිත් තිබුණා. රැගෙන ආ එන්නත් තොගය අද ශීතකරණ පහසුකම් යටතේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ මධ්‍යම එන්නත් ගබඩා සංකීර්ණයේ වෙත රැගෙන ගොස් තිබෙනවා. දිවයිනේ දිස්ත්‍රික්ක 25න්ම කොවිඩ් ආසාදිතයින් වාර්තා වුණා. ඊයේ දින මෙරටින් කොවිඩ් 19 නව ආසාදිතයින් 1,666 දෙනෙකු හඳුනා ගැනීමට හැකි වුණා. ඒ අතරින් වැඩිම පිරිසක් වාර්තා වී තිබුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 360ක්. ඊට අමතරව ගම්පහෙන් ආසාදිතයින් 256ක්, කලුතරින් 139ක්, ඩාල්ලෙන් 172ක්, අම්පාරෙන් 170ක් වාර්තා වී තිබුණා. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් 19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 296,516ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉන්පුට් කලින් 267,602 මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර තවදුරටත් වෛරසය ආසාදිනී වීම හේතුවෙන් රෝහල් ගතව පුත්කලින් 24,860 දෙනෙකු ප්‍රතිකාර ලබනවා. ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම මේ ඩෙල්ටා රෝගීන් ඩෙල්ටා ප්‍රභේදය ආසාදිනී වුණු රෝගීන් ඉන්න පුළුවන් කි. ඒ වගේම තමයි ඒ එවැනි රෝගීන් සිටිනවා නම් එවැනි ප්‍රදේශයක අපි මේ රෝගේ බෝ වෙන්නට ඉඩ හැරිය අනෙක් ප්‍රභේද වලට වඩා වේගයෙන් මේක පැතිරෙන්නට ඉඩ තියෙනවා කියන එකත් ඉතාමත් පැහැදිලි. එවැනි තත්ත්වයක් තුළ අපිට අවශ්‍ය කරන දේ තමයි මේ රෝගය ආසාදනය වෙන රෝගීන් සංඛ්‍යාව අවම කර ගැනීමටත් සමස්තයක් වශයෙන් ගත්තහම මේ රෝගය පැතිරීමට තියෙන ඉඩකඩ අවම කර ගැනීමත් තමයි අවශ්‍ය වන්නේ. මේ දක්වා ලංකාවේ කරලා තියෙන පරීක්ෂණ වලින් පැහැදිලිව දීලා තියෙන ඇස්තමේන්තුව තමයි විශේෂයෙන් බස්නාහිර පළාතේ කොළඹ ප්‍රදේශයේ 20-30ක් පමණ ප්‍රමාණයක් ඉන්න පුළුවන්.
අනෙක් ප්‍රදේශවල ඒ ඊට අඩු වැඩි මාසයෙන් වෙන්න පුළුවන් නමුත් මේ පිළිබඳව ස්ථිර වචනයක් මේ විදිහට ප්‍රකාශ කරන්න අමාරුයි මෙතර පසුගිය 24 වෙනිදා සිට වූ තවත් කොවිඩ් මරණ 45ක් පිළිබඳ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා විසින් ඊයේ පසුරුවේ තහවුරු කිරීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 4099ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඊයේ දින වාර්තා කරන ලද කොවිඩ් මරණ 45 අතර පිරිමි පුද්ගලින් 23 දෙනෙකු සහ කාන්තාවන් 22 දෙනෙකු වන බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ගුරු වැටුප් විෂමතා ඉවත් කිරීමේ කැබිනට් පත්‍රිකාව අද කැබිනට් මණ්ඩලය වෙත ඉදිරිපත් කිරීමට නියමිත වූ තිබෙනවා. විශේෂයෙන්ම ගුරු සහ විදුහල්පති සේවාවල 24 වසරක වැටුප් විෂමතාවය ඉවත් කිරීමට අදාළව අද දවසේදී කැබිනට් පත්‍රිකාවක් යොමු කරන බවට තමයි දැන් ආණ්ඩුව පාර්ශවයෙන් අධ්‍යාපන අමාත්‍යාංශ පාර්ශවයෙන් අපිට එකඟතාවය පළ කරලා තිබෙන්නේ. කෙසේ වෙතත් මේ පිළිබඳව හෙට උදෑසන සාකච්ඡාවක් පැවැත්වෙනවා. එම සාකච්ඡාවේදී තමයි මේ කැබිනට් පත්‍රිකාවේ අඩංගුව පිළිබඳව අපිට प्रायोगिक परीक्षण අපි බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම ගුරු සහ විද්‍යාපති සේවාවන්ගේ වැඩි ප්‍රතිශතතාව ඉවත් කිරීමට අදාළව අතිරේක ලේකම්වරු පස්තරග්ගෙන් පත් සමිතුව වාර්තාව ක්‍රියාත්මක කිරීමට අදාළ කටයුතු කිරීමයි සිදු වෙ යුත්තේ. ඒ වගේම අපි අද දිනේ සිට මේ සෞන්දර්ය ප්‍රායෝගික ක්‍රියාකාරකම් සඳහා පෙරපූණ වීම කටයුතු වලින් අපි ඉවත් වෙලා තියෙනවා. ඒ වගේම පාසල් වලට කඳවන සීල කඳවීම් වලට සම්බන්ධ නොවීන අපි තීරණය කරලා තියෙනවා. ඉතින් මේ වගේ අපි තීන්දුව දෙන්න ගණනාවක් කරන් තියෙනවා. අපේ ක්‍රියාමාර්ගත් අඛණ්ඩව යනවා. අපි පහදිලියම කියන්නේ කඩිනමින් මේ ප්‍රශ්න විසඳුමක් ලබා දෙන්න කටයුතු කළ යුතුයි කියන කාරණා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතර සාකච්ඡාවක් මේ මොහොතේ පැවැත්වෙන බව වාර්තා වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතර සාකච්ඡාවක් අද පෙරවරුවේ ආරම්භ වුණා. නිදහස් පක්ෂය විසින් ලිඛිතව ජනාධිපතිවරයාගෙන් සාකච්ඡාවක් ඉල්ලා තිබූ අතර එය පසුගිය 21 වෙනිදා පැවැත්වීමටයි සැලසුම් කර තිබුණේ. කෙසේ වෙතත් එය පසුවට කල් දෙමුණු අතර අද පෙරවරු 11ට ජනාධිපති කාර්යාලයේදී අදාළ සාකච්ඡාව ආරම්භ වුණා. පාසල්වල පළමු වසර සඳහා පන්තියක සිටිය යුතු ළමුන් සංඛ්‍යාව 40 දක්වා වැඩි කිරීමට රජය ගෙන ඇති තීරණයට එරෙහිව අභ්‍යාචනාධිකරණයට අද රීට් පෙස්සමක් ගොනු කෙරුණා. ශ්‍රේෂ්ඨ අධිකරණ නියෝග උල්ලංඝනය කරමින් රජයේ පාසල්වල පළමු වසර සඳහා සිටිය යුතු ළමයින් සංඛ්‍යාව 40 දක්වා වැඩි කිරීමට අධ්‍යාපන බලධාරීන් ගිර තිබෙන තීරණය බල රහිත කරන ලෙස ඉල්ලා අභ්‍යාචනාධිකරණයට රිට් පෙත්සමක් ඉදිරිපත් වුණා. ලංකා ගුරු සංගමයේ සහ එහි ප්‍රධාන ලේකම් ජෝසප් ස්ටාලින් විසින් පෙත්සම ඉදිරිපත් කර තිබුණා. එහි වග උත්තර කරුවන් ලෙස අධ්‍යාපන අමාත්‍යංශ ලේකම්වරයා ජාතික පාසල් අධ්‍යක්ෂවරයා සහ අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්.පීරිස් මහතා නම් කර තිබෙනවා. පෙත්සම් කරුවන් කියා සිටින්නේ 2011 වසරේ ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් ප්‍රකාශයට පත් කළ නියෝගයට අනුව ජාතික පාසල්වල සියලු පන්ති සඳහා සිටිය යුතු උපරිම ළමුන් සංඛ්‍යාව 35කට සීමා කර තිබූ බවයි. එහෙත් අධ්‍යාපන අමාත්‍යාංශ ලේකම්වරයා විසින් ඉක්ුත් මැයි මාස 28 වනදා නිකුත් කළ චක්‍රලේඛයක් මගින් පළමු වසර සඳහා රජයේ පාසල්වල පන්තියක සිටිය යුතු ළමුන් සංඛ්‍යාව 40 දක්වා වැඩි කිරීමට තීරණය කර ඇතැයි චෝදනා කරන පෙත්සම් කරුවන් එය ශ්‍රේෂ්ඨාධිකරණ නියෝගයට මෙන්ම අධ්‍යාපන සේවා පනත් විධිවිධානවලට පටහැනි බවද කියා සිටියා. එනුව පළමු වසර පන්තියක සිටිය යුතු ළමුන් සංඛ්‍යාව 40 දක්වා වැඩි කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශ ලේකම්වරයා විසින් නිකුත් කර තිබෙන චක්‍රලේඛය බල රහිත කිරීමේ ආඥාවක් නිකුත් කරන ලෙසත් පෙත්සමෙන් ඉල්ලා තිබෙනවා. එම පොතත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන්. වැඩිදුර ප්‍රවෘත්ති සඳහා පිවිසෙන්න www.sethanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. යලිත් හමුවෙමු සවස 6 අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.